හරි ළමයි, චැනල් සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් ඔයාලට මම ගෙනාවා ජනවාරි 31 මෙන්න මේ එයාඩ්‍රොප් එක ගෙනාවා, මෙන්න මේ ඇට්ලස් ඕරා කියන එයාඩ්‍රොප් එක. ඉතින් මේ එයාඩ්‍රොප් එකේ කොයින් එක ලොන්ච් කරනවා සහ මේ එයාඩ්‍රොප් එකේ TGE එක කියලා දාලා තිබ්බා මාර්තු 18. හැබැයි මෙයාලා තවත් අප්ඩේට් එකක් විදිහට දීලා මම දැක්ක මේ මුලින්ම දාලා තිබ්බේ මාර්තු 16 කට. ඉතින් මේක එයාලා මාරු කරා මාර්තු 18ට. ඊට පස්සේ දැන් කොහොම හරි එයාලා මේක කියලා තියෙනවා මේ කොයින් එක ලොන්ච් කරනවා විතරයි. TGE එක ගැන තාම මොකුත් කියලා නෑ. මං එයාලගෙන් මැසේජ් එකක් දාලා ඇහුවා. ඒ තාම රිප්ලයි එකක් නෑ. ඒක රිප්ලයි එකක් ආව ගමන් ඔයාලට මං ඒක කියන්නම්. ඊට පස්සේ මේක දැන් සයිට් දැන් මේකේ මෙතන මෙන්න මෙතන පේනවා ICO March 18 කියලා දාලා තියෙනවා. ඉතින් ඒත් එක මේකේ ටාස්ක් වගයක් ඇවිල්ලා මෙන්න මෙතන. මේ තියෙන්නේ. මේකේ තියෙන්නේ YouTube එකට වීඩියෝ එක අප්ලෝඩ් කරන්න මෙන්න මේ ඇට්ලස් ඕරා කියන එයාඩ්‍රොප් එක ගැන තප්පර 60කට වඩා වැඩි වෙන්න ඕනේ. මිනිමම් තප්පර 60කට වඩා වැඩි වෙන්න ඕනේ මේ වීඩියෝ එකේ දිග. ඊට පස්සේ මෙතන තියෙනවා මේ එයාඩ්‍රොප් එක ගැන පුංචි පෝස්ට් එකක් හදලා X එකේ ඔයාලගේ අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් X එකේ අප්ලෝඩ් කරලා ඒ ඔයාලා පොඩි පෝස්ට් එකක් හදන්න තියෙන්නේ. ඒකේ මේ මෙතන කියලා තියෙන මේ ඇට්ලස් ඕරා කියන මෙයාලගේ Twitter account එක ටැග් කරන්න ඕනේ. ඔය ටික මෙතන මේ තියෙනවා පහළ විස්තර ටික මේ ටික බලලා ඔයාලා ඒක කරලා ලින්ක් එක ගෙනල්ලා මෙන්න මෙතනට සබ්මිට් කරන්න. මම එකක් සබ්මිට් කරලා තියෙනවා. මේ තවත් තියෙන ඒ වගේම එකක් මෙයාලගේ මේ ඇට්ලස් ඕරා ICO කියන එක ගැන මේ පුංචි පොඩි දෙයක් දාලා මේ පෝස්ට් එක හදලා ඒකත් මේ විදිහටම ගෙනල්ලා දාන්න තියෙනවා. මෙතනත් හම්බ වෙනවා XP 1500ක් හම්බ වෙනවා. මෙතන XP 1000ක් හම්බ වෙනවා. මෙතනට XP 2000ක් හම්බ වෙනවා. ඉතින් මම මේ වීඩියෝ එක කරන්නත් මෙන්න මෙතනට අප්ලෝඩ් කරන්න තමයි. ඉතින් ඔයාලත් බලලා මේකේ වැඩේ කරගන්න. මොකක් හරි නොතේරෙන දෙයක් තියෙනවා නම් පල්ලෙන් පුංචි කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම බලමු මම මේකේ අප්ඩේට් ටික හොයන ගමන් ඉන්නේ. මේක තියෙන්නේ පැය 48යි. දැන් අද මම හිතන්නේ අද 16 නේ. හෙට අනිද්දා මොකක් හරි දෙයක් මෙයාලා කරනවා. ඒක කොයින් එක ලොන්ච් කරයි. TGE එක ගැන මොකුත් කියලා තිබ්බේ නෑ. මුලින් කියලා තිබ්බා TGE එකක් තියෙනවා කියලා 18 වෙනිදා. පස්සේ මෙයාලා TGE එක හලලා කොයින් එක ලොන්ච් කරනවා කියලා විතරයි දාලා තිබ්බේ. කොහොම වුණත් අප්ඩේට් ටික හොයලා දෙන්නම්. කට්ටිය වැඩේ කරගන්න එහෙනම්.